අයිබෝන් වල ඔක්කොටම අද මම කතා කරන්නේ YouTube එකෙන් කොහොමද වීඩියෝ එකක් ඉතා ඉක්මනින් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. මෙන්න මේක තමයි අද අපේ පාඩම. මොකද මේ වීඩියෝස් අපිට සමහර වෙලාවට ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. සමහර වෙලාවට මේ වීඩියෝස් වල ඇඩ් ප්ලේ වෙන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ඒ වගේම වැදගත් වීඩියෝස් සමහරක් වෙලාවට පබ්ලිෂ් නැතුව ප්‍රයිවට් දාන්නත් පුළුවන්. එතකොට ඔයාලට අය බලන්න වෙන්නේ නැහැ. ඒ නිසා වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න එක විශේෂයි. මොකද බලන්න බැරි වුණොත් නැවත නැවත කියලා. ඊගාව එක තමයි වීඩියෝ එඩිටින් කරන කට්ටියට සමහරක් වීඩියෝස් ගන්න වෙනවා එඩිට් කරලා වීඩියෝ හදද්දී. ඉතින් එයාලටත් අනිවාර්යයෙන්ම වීඩියෝ එක YouTube එකකින් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් අද අපේ පාඩම තමයි YouTube එකකින් ඉතා ඉක්මනින් කොහොමද වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න කියන එක. එහෙනම් මම ඉස්සෙල්ලම කරන්නේ වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්නවා. මම සින්දුවක් සිලෙක්ට් කරගන්නම්. හරි. සේපාලිකා මලයි කියන සින්දුව තමයි මම ගත්තේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒකට අදාළ වීඩියෝස් පේන්න තියෙනවා. ඉතින් මම මෙන්න මේ ගීතේ තෝරගන්නවා. හරි. දැන් මේ වීඩියෝ එක තමයි මම ඩවුන්ලෝඩ් කරගන්න යන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මේ උඩින්ම තියෙනවා ඇඩ්‍රස් බාර් එක තියෙනවා. URL එක තියෙන්නේ මේ ඇඩ්‍රස් බාර් එකේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇඩ්‍රස් බාර් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ YouTube www.youtube.com කියලා තියෙනවා. එතන මේ YouTube කියන එක තැන මෙන්න මේ හරියේ YouTube කියලා පටන් ගන්නෙ. Y එකට වම් පැත්තෙන් ක්ලික් කරන්න ඕන. ක්ලික් කරලා S අකුරු දෙකක් ටයිප් කරන්න. S හරිද? ඊට පස්සේ ඔයාලට තියෙන්නේ enter button එක ක්ලික් කරන්න. enter button එක press කරන්න keyboard එකේ. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට window එකක් open වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක මෙන්න මේ විදිහට search වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ වීඩියෝ එක search වුණාන් පස්සේ මේ download එක ගාව තියෙනවා දකුණු පැත්තේ මේ වීඩියෝ එකට අදාළ quality එක කොහොමද select කරගන්න ඕන. ඉතින් MP4 format එකෙන් high quality තියෙනවා 1080 නැත්නම් 1080 තමයි high quality තියෙන්නේ. ඒ වගේම ඔයාලට පුළුවන් sound එක නැතුව වීඩියෝ එක විතරක් මේ විදිහට download කරගන්න. මේ sound එක cut වෙලා තියෙනවා. ඒතකොට sound එක එන්නේ නැහැ වීඩියෝ එක විතරයි මෙතන play වෙන්නේ. ඉතින් sound එකත් එක්ක ගන්නවා නම් 720 quality එකෙන් තමයි පේන්න තියෙන්නේ. ඒ වගේම low quality එකක් තියෙනවා 360 කියලා. ඉතින් මම මේ 720 කියන quality එක click කරනවා. click කරද්දී ඔයාලට පේනවා desktop එක select වෙනවා. ඉතින් මේ desktop එකට තමයි මේක download වෙන්නේ. ඉතින් මම මේක save කියලා දෙනවා. save කියලා දුන්නාන් පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ යටින් වම් පැත්තෙන් මේ වීඩියෝ එක download වෙනවා. ඉතින් හරිම ලේසි. වෙන වෙබ්සයිට් වලට යන්න ඕනේ නැහැ, කන්වර්ටර් පාවිච්චි කරන්න ඕනේ නැහැ. SS අකුර ටයිප් කරලා ඇඩ්‍රස් බාර් එකේ ඉක්මනින්ම මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම හිතනවා මේක ගොඩක් කට්ටිය දන්නවත් ඇති, නොදන්නවත් ඇති. නොදන්න කට්ටියට තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයාලටත් අවශ්‍ය වීඩියෝ එකක් තිබුණොත් මෙන්න මේ විදිහට YouTube එකකින් පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක දැන් ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් desktop එකට ගිහිල්ලා මේ වීඩියෝ එක play කරලා බලන්න. ඉතින් මම මෙන්න මේ විදිහට වීඩියෝ එක play කරලා බලනවා. හරි. ඔයාලට පේනවා ඉතා quality-ට මේ වීඩියෝ එක download වෙලා තියෙනවා. drop වෙන්නේ නැහැ වීඩියෝ එක. ඉතින් මේ ක්‍රමේ පාවිච්චි කරලා ඔයාලට පුළුවන් YouTube එකේ තියෙන ඕනම වීඩියෝ එකක් download කරගන්න. ඉතින් මෙන්න මේ වගේ වීඩියෝස් වලින් අපි ඉදිරියේදී හම්බෙමු. අපිව තවමත් subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා නැත්නම් තවම ඔයාලට notification එන්නේ නැහැ. අපි වීඩියෝ එකක් දාපු සැනින්. ඒ නිසා bell icon එකත් click කරලා තියන්න. නොදන්න යාළුවෝ ඉන්නවා නම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ප්‍රශ්න තිබුණොත් යටින් කමෙන්ට් කරන්න. අපි NENASA Computer Academy හැම දිනාටම ආයුබෝවන්.